මේ ඈත පේන්නේ මේ ඔක්කොම මේ සෙන්ට්‍රල් ලන්ඩන් එක. මේ රාත්‍රී කාලේ. රෑ වෙලාව 7ත් පහු වෙලා. කොහොමද ලයිට්? අර ඈත ඔන්න පේනවා. ඔයගොල්ලන්ට පුංචි රවුමක් පේනවද ලන්ඩන් අයි එක? ඔය තියෙන්නේ කෙළවරින්. ඒ ඈතට මේ ඇල්ලුවේ. ඔන්න බලන්න දැන් ටික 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 බිමට එනවා. ඔන්න මේ බිම. මේ තට්ටු 27ක බිල්ඩින් එකක ඉඳලා තමයි මේ රාත්‍රී කාලේ මේ නත්තල් කිට්ටු නිසා හැම තැනම ලයිට් දාලා තියෙන්නේ. ඒක නිසායි මේ ගොඩක් මෙහෙම. ඒ වගේම අර ඈත සමහර රතු පාට ලයිට් පේනවා ඒවා බිල්ඩින් හදන තැන්වල. ඒකට තමයි ඒ අනතුරු ඇඟවීම වශයෙන් උසට තමයි ඒ පේන්නේ. අන්න ඒ අතර ඈත ෆ්ලයිට් එකකුත් යනවා පේනවා අහසේ. පේනවද? සුන්දර නගරයක්. කොච්චර බිල්ඩින් තියෙනවද කියලා හිතා ගන්න පුළුවන්ද? අම්මේ හිතා ගන්නත් බෑනේ..